අද බලමු මෙන්න මේ කමියුනිටි ටැබ් එකෙන් අපිට මොනවද කරන්න පුළුවන් මොන වගේ වද දාන්න පුළුවන් කොහොමද දාන්නේ මේකේ රීච් එක වැඩි කරගන්න අපි මොනවද කරන්න ඕනේ මෙන්න මේ වගේ කමියුනිටි ටැබ් එක ගැන තියෙන ඔක්කොම ප්‍රශ්න ඒ කියන්නේ කමියුනිටි ටැබ් එක කොහොමද අපි ඉස්සරොම ගන්නේ කමියුනිටි ටැබ් එක ගන්න අපි මොනවද කරන්න ඕනේ මෙන්න මේ වගේ හැම දෙයක්ම මේ වීඩියෝ එකේ තියෙනවා වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න ඔයා ඉස්සරොම යන්න මෙන්න මේ විදිහට කමියුනිටි ටැබ් එකට ඔයා මේ වෙලාවේ ලොග් වෙලා ඉන්න ඕනේ ඔයා YouTube channel කරන email එකේ මට ගොඩක් කට්ටිය message දාලා තිබ්බා. ඒගොල්ලෝගේ මෙන්න මේ community tab option එක තාමත් activate වෙලා නැහැ කියලා. ඉතින් මම ඒගොල්ලෝගේ channel වලට ගිහිල්ලා බලද්දී තිබ්බ එකම ප්‍රශ්නේ තමයි ඒගොල්ලෝගේ subscribers ලා 100ට වඩා හිටියා. නමුත් ඒගොල්ලෝගේ watch hours සම්පූර්ණ වෙලා තිබ්බේ නැහැ. ඒ කියන්නේ ඒගොල්ලෝ short video තමයි දාලා තිබ්බේ. ඉතින් short video වලින් watch hours එකතු වෙන්නේ නැහැ කියලා ඔයාලා දන්නවනේ. ඉතින් මගේ නම් මේ channel එකේ subscribers ලා 12යි. ඒ වගේම watch hours 10 සම්පූර්ණ වුණාට පස්සේ මෙන්න මේ community tab කියන option එක open වුණා. ඔයාලගේ channel වලත් මේ option එක තාමත් ඇවිල්ලා නැත්නම් ඔයා කරන්න ඕනේ watch hours සම්පූර්ණ කරගන්න ඕනේ watch hours 10ක් විතර අනිවාර්යයෙන්ම ගන්න. ඒ වගේම මේ watch hours ගන්න ඕනේ short video වලින් නෙමෙයි long video වලින්. ඒ වගේම subscribers ලත් සාමාන්‍ය ප්‍රමාණයක් මගේ නම් මේක subscribers ලත් 12 සම්පූර්ණ වුණාට පස්සේ මේ option එක ආවා. ඔයත් මේක අනිවාර්යයෙන්ම අවධානයට ගන්න. හරි මුලින්ම කරන්න මෙන්න මේ විදිහට YouTube එකට යන්න මේ වෙලාවේ ඔයා log වෙලා ඉන්න ඕනේ YouTube channel එක කරන email එකෙන් ගිහිල්ලා ඊට පස්සේ යන්න මෙන්න මේ විදිහට your channel වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා community කියලා. ඉතින් මේක මෙන්න මේ විදිහට open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ පල්ලෙහා තියෙනවා icon තුනක්. පළවෙනියට එකක් තියෙනවා දෙවෙනියට මෙන්න මේ විදිහට තුනක් තියෙනවා. මේ පළවෙනි එක ටච් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ audience එකෙන් ඡන්දයක් විමසන විදිහට මෙන්න මේ වගේ දෙයක් දාගන්න. අපි බලමු මේ කොහොමද කරන්නේ කියලා. ඉස්සරොම මේක ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තේ දකුණු පැත්තේ අයිනට වෙන්න ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට තියෙනවා image ඒ වගේම text කියලා. මේ image කියන එක තෝරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයා දාන මේ ඡන්දේ ගන්න දාන එකේ ඔයාලට පුළුවන් ෆොටෝ එකක් ඒ වගේම ටෙක්ස්ට් එකක් මෙන්න මේ දෙකම ඇඩ් කරගන්න. ඔයා හිතන්න මේකේ ඔයාට ඉමේජ් එකක් ඕනේ නැත්තම් ඔයා මෙතනින් තෝරන්න ඕනේ ටෙක්ස්ට් කියන එක. ඉතින් මම මේක ඉමේජ් එකක් දාන්න බලාපොරොත්තු වෙන හින්දා මම ඉමේජ් කියන එක තෝරගන්නවා. ඊට පස්සේ ඔයා ඉන්නේ මෙන්න මේ වගේ තැනකට ඔයාට පේනවා ඉතින් මෙතන option කියලා එක පැත්තක තියෙනවා ඉස්සරහේ තියෙනවා ෆොටෝ එක ලකුණක්. ඉතින් මේ option කියන එක ටච් කරාට පස්සේ ඔයාට පුළුවන් මෙතන දෙයක් ටයිප් කරගන්න. ඒ වගේම මේ ෆොටෝ එක ලකුණ තියෙන තැන ටච් කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ගැලරියෙන් ඕනම ෆොටෝ එකක් මෙතෙන්ට දාගන්න. ඉතින් මම මේ විදිහට මෙතන option කියන එකට දෙයක් මම ටයිප් කරන්න යන්නේ නැහැ. මම මෙතන image කියන එක ටච් කරලා එතෙන්ට ෆොටෝ කීපයක් මෙන්න මේ විදිහට ඇඩ් කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ඔප්ෂන් දෙකයි තියෙන්නේ. අපි ඊට වඩා ඇඩ් කරගන්න ඕන නම් පල්ලෙහා තියෙනවා ඇඩ් බටන් එකක්. අන්නේ ඇඩ් ඔප්ෂන් බටන් එක ටච් කරාට පස්සේ ඔයාලට මෙතෙන්ට ඔප්ෂන් ඇඩ් කරගන්න පුළුවන්. මම මේ විදිහට ඔප්ෂන් 4ක් ඇඩ් කරගෙන ඒවට ෆොටෝ 4කුත් මෙන්න මේ විදිහට ඇඩ් කරගෙන අවසන්. උඩ තියෙනවා ask your community. ඒ කියන්නේ ඔයාලට මෙතනින් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඉතින් මම මේ ඇඩ් කරගත්ත දෙයට කැලපෙන්න මම අහනවා මේ අතරින් නිවැරදිම එක මොකක්ද කියලා. මෙන්න මෙතන ටයිප් කරගත්තට පස්සේ වැඩේ ඉවරයි. හරි මම ඔයාලට පෙන්නන්නම් දැන් මේක කොහොමද පෝස්ට් කරගන්න පුළුවන් කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා පබ්ලික් කියලා දාලා මෙතන උඩ තියෙන පෝස්ට් බටන් එක ටච් කරොත් මෙන්න මේ වෙලාවෙම මේක ඔයාගේ ඔඩියන්ස් එකට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන පබ්ලික් එකට එහා පැත්තේ ඔයාලට පේනවා ඇති ලකුණක් තියෙනවා. මෙන්න මේක ටච් කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනින් ඔයාලට පුළුවන් මේ පෝස්ට් එක අපි හදාගත්ත එක කවද්ද ඔයාගේ ඔඩියන්ස් එකට පේන්න දාන්නේ. ඒ කියන්නේ පබ්ලික් වෙන්න ඕනේ කවද්ද කියලා. මෙතනින් ඔයාලට ෂෙඩියුල් කරගන්න පුළුවන්. ටයිම් එක දාගන්න පුළුවන්, දිනේ දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතෙන්ට ඔයා මේ අදාළ දේවල් ෆිල් කරගෙන ඔයාලට පුළුවන් මේක ෂෙඩියුල් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ ෂෙඩියුල් බටන් එකට එහා පැත්තේ තියෙනවා මෙන්න මේ විදිහට වැලියු ඔරලෝසු ලකුණක්. මේකෙන් ඔයාලට පුළුවන් ඔයා දාන දේ 24ක් ඇතුළත ඔටෝ ඩිලීට් වෙන්න හදන්න. මෙන්න මේක ටච් කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනින් ඔයාලට පුළුවන් මේකේ එක්ස්පයර් වෙන ටයිම් එක හදාගන්න. මම මෙතන පැය 24 දීලා මේක පෝස්ට් කරොත් මේ මං අප්ලෝඩ් කරන වෙලාව ඉඳන් පැය 24ක් ඇතුළත මේ පෝස්ට් එක ඔටෝ ඩිලීට් වෙලා යනවා. මම මේ හදාගත්ත පෝස්ට් එක මං දැන් යන්නේ ෂෙඩියුල් කරගන්න. ඒ කියන්නේ දෙවෙනියට විස්තර කරපු ක්‍රමයට තමයි මම මේක ෂෙඩියුල් කරගන්නේ.
ඔයාට ඉස්සරෝ මෙතනින් පුළුවන් ටයිම් එක තෝරන්න. ඒ වගේම මෙතනින් පුළුවන් දිනයක් තෝරගන්න. මම මේ විදිහට දිනයක් කියලාදීම ටයිම් එකක් තෝරගෙන මෙන්න මේ විදිහට ෂෙඩියුල් කරගන්නවා. අපි දැන් බලමු කොහොමද ෆොටෝ එකක් දාගන්න කියලා. ෆොටෝ එකක් දාගන්න තියෙන අපි කලින් ගත්තේ මෙන්න මේ පළවෙනි එකට සිලෙක්ට් කරේ ෆොටෝ එකක් දාන්න. මෙන්න මෙතනින් මේක ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ගැලරියේ තියෙන ෆොටෝ එකක් මෙන්න මේ විදිහට දාගන්න. ඉතින් මේකෙත් මුල විදිහටම පුළුවන් මෙන්න මෙතනින් අකුරු ටිකක් ටයිප් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට අර මං කලින් විස්තර කරපු විදිහට පබ්ලික් එහෙම නැත්නම් ෂෙඩියුල් එහෙම නැත්නම් මෙන්න මෙතන පැය 24න් ඩිලීට් වෙන විදිහට මෙන්න මේ ෆොටෝ එකක් උනත් දාගන්න පුළුවන්. දැන් අපි බලමු කමියුනිටි පෝස්ට් වල දාන්න පුළුවන් අවසාන එක. මේකට ඔයා දැනගන්න ඕනේ හරි උත්තරය කියන්නේ මේකෙන් ඔයාට පුළුවන් ප්‍රශ්නයක් අහන්න. ඒක වගේම ඔයාට පුළුවන් මේකට හරි උත්තරේ මෙන්න මේක කියලා දෙන්න. අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. මේකත් අර අපි කලින්ම දැම්මේ ඔයගොල්ලොන්ගේ ඔඩියන්ස් එකෙන් මනාප ගන්න අන්නේ විදිහට තමයි දාගන්නේ. ඒ විදිහට දාගෙන අවසානට මෙන්න මේ විදිහට මං ඔප්ෂන් 4ක් දාගෙන ඒ වගේම උඩින් ප්‍රශ්නයක් අහලා තිනවා. මේක පෝස්ට් කරන්න අපිට දෙන්නේ නැහැ. ඉතින් ඔයා මේ වෙලාවේ කරන්න ඕනේ මෙන්න මේකට හරි උත්තරේ මෙතනින් අපි සිලෙක්ට් කරලා දෙන්න ඕනේ. ඉතින් මම මේ අහලා තියෙන ප්‍රශ්නෙට ගැලපෙන්න හරි උත්තරේ මෙන්න මේ විදිහට සිලෙක්ට් කරාට පස්සේ ඔයාට පුළුවන් මේක පෝස්ට් කරන්න. දැම්මුණත් පෝස්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අර කලින් විදිහටම ෂෙඩියුල් කරන්න පුළුවන්. එහෙම නැත්නම් පැය 24න් ඩිලීට් වෙන්න උනත් මෙන්න මේකත් ඔයාට හදාගන්න පුළුවන්. හරි අපි දැන් බලමු කොහොමද කමියුනිටි පෝස්ට් වලට තියෙන රීච් එක වැඩි කරගන්න කියලා. ඉතින් මේකට ඔයාට කරන්න තියෙන්නේ අපි channel එකේ කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ වලට බලන්න පුළුවන් ප්ලේලිස්ට් වලට ගිහිල්ලා. ඒ වගේම ඔයා අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ඕල් විදිහට ප්‍රෙස් කරන්න අමතක කරන්නත් එපා. හරි අපි දැන් බලමු කොහොමද කමියුනිටි පෝස්ට් වලට තියෙන රීච් එක වැඩි කරගන්න කියලා. ඉතින් මේකට ඔයාට කරන්න තියෙන්නේ බොහොම ලේසි වැඩක්. ඔයාට තියෙන්නේ මෙන්න මේ විදිහට මම මේ කියලා දුන්න විදිහට කමියුනිටි පෝස්ට් හැමදාම එකක් හරි ඔයාගේ channel එකේ පබ්ලිෂ් කරන එක. ඉතින් මේ විදිහට මාසයක් විතර කරද්දී ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ කමියුනිටි පෝස්ට් වලට තියෙන ඉම්ප්‍රෙෂන් එක වැඩි වෙනවා. අන්න ඒ විදිහට ඔයා මාසයක් විතර කරගත්තාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ කමියුනිටි පෝස්ට් වලට තියෙන රීච් එක වැඩි කරගන්න. හරි අපි දැන් බලමු මේ විදිහට පබ්ලිෂ් කරපුවා ෂෙඩියුල් කරපුවා පැය 24න් ඩිලීට් වෙන්න දාපුවා අපි කොහොමද බලාගන්නේ කියලා. ඉතින් මේකට කරන්නේ ඔයා යන්න කමියුනිටි ටැබ් එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා පබ්ලිෂ් කියලා. ඒක ටච් කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාලා මෙතෙක් පබ්ලිෂ් කරපු කමියුනිටි පෝස්ට් එක. ඒ වගේ මෙතන ෂෙඩියුල් ටච් කරලා පස්සේ ඔයාලට පුළුවන් ඔයා ඉස්සරහට ෂෙඩියුල් කරපුවා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෂෙඩියුල් කරපු ටයිම් එක ඔයාලට ඕන නම් ආපහු වෙනස් කරගන්න උනත් මෙතනින් කරන්න පුළුවන්. ඒ වගේම අපි පැය 24න් ඩිලීට් වෙන්න දාපුවා ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ කමියුනිටි පෝස්ට් දාන එක ගැන තවත් අදහසක් ගන්න පුළුවන්. අපේ කමියුනිටි පෝස්ට් වලට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මම දාපු කමියුනිටි පෝස්ට් ගණනාවක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒවට ඔයාලට ලයික් කරන්න පුළුවන්. ඒ වගේම කමෙන්ට් කරන්න පුළුවන්. දැන් තමයි වැදගත්ම දේ කියන්නේ යන්නේ. ඉතින් කෙනෙකුට හිතෙන්න පුළුවන් අපි කොහොමද මේ කමියුනිටි පෝස්ට් වල ඉම්ප්‍රෙෂන් එක ඇවිල්ලා තියෙන ලයික් ගන්න මෙන්න මේ වගේම බලා ගන්න කියලා. ඉතින් මේකට ඔය කරන්න තියෙන්නේ YT ස්ටුඩියෝ එකට ගිහිල්ලා කන්ටෙන්ට් වල ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා පෝස්ට් කියලා එක. මේක ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ කමියුනිටි පෝස්ට් වලට ඇවිල්ලා තියෙන ඉම්ප්‍රෙෂන් එක. ඒ වගේම ලයික් කොච්චර ඇවිල්ලා තියෙනවද? ඒ වගේම මෙතනින් බලා ගන්න පුළුවන් එක එක ඒ කියන්නේ ඉමේජ් වලට ඇවිල්ලා තියෙන ලයික් ගන්න. ඒ වගේම අර ප්‍රශ්න අහපුවට ඇවිල්ලා තියෙන ලයික් ගන්න. මෙන්න මේ විදිහට ඔයාලට වෙන වශයෙන් මේක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයා දාපු ප්‍රශ්න වලට කොච්චර වෝට් ඇවිල්ලා තියෙනවද කියලා මෙතනින් බලා ගන්න. හරිනම් වීඩියෝ එක හොඳයි නම් ඔයාලට පුළුවන් වීඩියෝ එකට හොඳ ලයික් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නැත්නම් ඔයාලට පුළුවන් ඩිස්ලයික් කරන්න. ඒ වගේම වීඩියෝ එක ගැන අදහස පාලින් කමෙන්ට් කරන්න. පොඩ්ඩක් ඉන්න පණිවිඩ කීපයක් තියෙනවා. ඒ ටිකත් අහලම වීඩියෝ එක සමාප්ත කරමු. YouTube ගැන ඉගෙන ගන්න කැමති ඔයාලට ඔන්න අපි ප්ලේලිස්ට් ගොඩක් හදලා තියෙනවා. මෙන්න මෙතන යන්න පුළුවන් ඒ ප්ලේලිස්ට් වලට. ඒ වගේම මේ පල්ලෙහා තියෙන අපි අලුතෙන්ම දාපු වීඩියෝ එක. ඒකත් සුපිරි වීඩියෝ එකක්. ඒකත් බලන්න. ඒ වගේම subscribe කරන්න කට්ටිය subscribe කරන්න. bell icon එක all විදියට දාලා set වෙලා ඉන්න. එහෙනම් අපි අදට ගියා.